ජෙලි එක අපිත් එක්ක මේ වටට බැහැලා නාන්න. අනේ මට බෑ. ඒ සුදු ළමිගේ මං වගේ වතුරට බැහැලා සෙල්ලම් කරන්න එන්නකෝ පොඩ්ඩක්. ගලන සීත ජලේ ගලන සීත ජලේ. ඒ මල්ලි පොඩ්ඩක් මෙහෙම වතුරට මූණ දාලා මාළු ටිකක් අල්ලලා පෙන්නන්නකෝ. සුදු අයියට පේන්න කම්මැලි වගේ ඉන්නලු. පොඩ්ඩක් අපි වගේ වතුරට බැහැලා ඉන්නකෝ. ඔය පැදි පැදි පැත්තට පැත්තට පැන පැන ඉන්නේ. බෑනේ අපි වගේ වතුරට බැහැලා ඉන්න බෑනේ. ඒ මල්ලි පොඩ්ඩක් ඔයා නටලා පෙන්නන්නකෝ. දැන් සුදු අයියා වගේ ඉන්නේ. කම්මැලි වගේ දැන් ඔයත් වෙලානේ. පොඩ්ඩක් කැරකිලා පෙන්නන්නකෝ. කෝ මේ මං වගේ කැරකෙන්න. අනේ ඔයා කැරකෙන්නේ නැහැනේ ඉතින්. කැරකිලා ඔළුව.